everyone. අද පාඩම තමයි how to. මොකද මේ how to කියන්නේ? ඇයි අපි how to භාවිතා කරන්නේ? අපිට පුළුවන් මේ how to භාවිතා කරලා යම් කිසි දෙයක් කොහොමද කරන්න කියලා කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න. උදාහරණයක් විදිහට අපිට පුළුවන් කොහොමද නාන්නේ? කොහොමද දුවන්නේ? කොහොමද නටන්නේ? අන්න ඒ වගේ ප්‍රශ්නයක් අහන්න තමයි අපි මේ යන්නේ. හරි, වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. මේ how to භාවිතා කරලා වාක්‍ය ගොඩනගද්දී අපි මුලින්ම කියන්න ඕනේ how to කියලා. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම verb එක පාවිච්චි කරනවා. මේකෙදී අපි subject එකක් භාවිතා කරන්නේ නැහැ. මොකද subject එකක් භාවිතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපි subject එකක් නැතුව තමයි මේකෙදී ප්‍රශ්නයක් අහන්න යන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම how to වලින් පස්සේ ඒ නිසා අපි verb එක භාවිතා කරනවා. verb එක අනිවාර්යයෙන්ම වර්තමාන ස්වරූපයෙන් එහෙම නැත්නම් present form එකෙන් තමයි තියෙන්න ඕනේ. එහෙම නැත්නම් verb එක basic form එකෙන් තමයි තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට come නම් come විදිහටම තමයි තියෙන්න ඕනේ. come inවත් came වත් අපි තියන්න නැහැ. ඒ වගේම go නම් go විදිහට තමයි තියන්න ඕනේ. go inවත් went වත් gone වත් විදිහට අපි verb එක තියන්නේ නැහැ. ඊට පස්සේ verb එකෙන් පස්සේ අපිට සුපුරුදු විදිහට object එකක් තියෙනවා නම් ඒ භාවිතා කරන්න පුළුවන්. හරි, අපි බලමු කොහොමද මේකෙදි වාක්‍ය ගොඩනගා ගන්න කියලා. අපි බලමු උදාහරණයක්. කොහොමද මේ පොත කියවන්නේ? අපි මුලින්ම කියන්න ඕනේ කොහොමද? how to කියවන්නේ verb එකනේ. අපි ඊළඟට how to වලින් පස්සේ ලියන්න ඕනේ කියවන්නේ read මේ පොත. this book. ඒ කියන්නේ object එක. අවසානට අපි දානවා object එක. how to read this book? කොහොමද මේ පොත කියවන්නේ? තව උදාහරණයක් බලමු. කොහොමද ලියුමක් ලියන්නේ? අපි මුලින්ම දාන්නේ කොහොමද? how to. ඊළඟට verb එක. verb එක මොකද? ලියන්නේ. write. මොකද්ද? ලියුමක්. object එක a letter. how to write a letter. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඕනම වාක්‍යයක් කොහොමද කරන්න කියලා ගොඩනගා ගන්න. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. සුපුරුදු පරිදි මේකේ අඩුපාඩු තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඒ අඩුපාඩු මට පෙන්නලා දෙන්න. ඒ වගේම තව මේකට ඇඩ් වෙන්න ඕනේ දේවල් තියෙනවා නම් ඒ දේවලුත් ඕගොල්ලන්ට පුළුවන් පහලින් කමෙන්ට් කරන් යන්න. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා ගාවට එන්නම්. එතකම් මගේ මේ වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් කරලා පුළුවන් නම් ෂෙයා කරලා මගේ channel එක subscribe කරලා ඉමු. එහෙනම් have a great day.